අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත උදෑසන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථම නවධානය පුවත් සිරස්තල වෙත අලුත් අවුරුද්දට ලැබුණු සිමෙන්ති මිල තැග්ග අලහා ලුණු බදු අඩු කෙරේ වැඩි ලුණු වැඩි ලෙඩ අඩු ලුණු හොඳ හිත චීනේ ටෝන විදිහට පොහොරේ වන්න අපේ නීති ඔළුවෙන් හිටමයිද දැන් දේශීය පුවත් අලුත් අවුරුද්ද පටන් ගත්තත් එක්කම තවත් අවුරුදු තෑග්ගක් අපේ රටේ ජනතාවට ලැබුණා. ඒ සිමෙන්ති මිල රුපියල් 100කින් ඉහළ දැමීමේ තෑග්ගයි. ඒ අනුව දැන් සිමෙන්ති කොට්ටේක 9 මිල රුපියල් 1375ක්. අලුත් අවුරුද්ද කියලා වෙනසක් නැහැ. අදත් ජනතාව මහ පාරේ පෝලිම් වල. අලුත් අවුරුද්ද සුබ වෙන්න කියලා අපේ ජනතාව රෑ 12ට කිරි උතුරවලා අලුත් අවුරුද්ද පිළිගෙන වෙනද වගේම නින්දට ගියා. ඒත් උදේ ඇහැරිලා බලනකොට සිමෙන්ති මිල ඉහළ ගිහින්. රුපියල් 100කින් ඉහළ ගිය සිමෙන්ති කොට්ටයක් දැන් ජනතාවට ගන්න වෙන්නේ රුපියල් 1375කටයි. මේ අතර දරලිපේ කිරි උතුරවලා අද උදේම ජනතාවට කිරි බතක් උයන්න ගෑස් එකක් ගේන්න ගෑස් පෝලිමට යන්න වුණා. අලුත් අවුරුද්දේ මේ වලල කන්නවත් නැහැ. අඩු ගානේ කිරිපත් නෙමෙයි කැඳ ටිකක් අතු ගා ගන්න විදියක් නැහැ. දැන් මේ දවස් හතරක් තිස්සේ මේ දුක් විඳින්නේ. දෙන්නේ නැත්තම් මේ මගුල නොදී ඉන්න ඕනේ. ඒ 225 අප විඳිනවා අපි මේ දුක් විඳින පණ යනක. අද අපේ ගෙවල කොච්චර සතුරු වෙන්න ඕනද? පොඩියුම් කිරිපත් ටිකක් කාලා ගෙසෙ ගෙඩියක් කාලා මේ අපි පොලිම් වල අද දවල්ට පොල් සම්බුල් බතුවක් කන්න විදියක් නැහැ. දවසට ගෑස් සිලින්ඩරේ ගේන්න උදේට 150ක් දෙනවා අවසට 150ක් දීලා සිලින්ඩරේ දැන් දවස් 4 තිස්සේ යනකොට 1200යි පළවෙනි දාටයි කියලා ළමයේ කුට කිරිපිටි එකක් ගන්න නැහැ ගෑස් එකක් නැහැ පළවෙනි දේ ජනවාරි පළවෙනි කිරිපිටි ටිකක් හොයා ගන්න විදියක් නැහැ දරුවෝන්ට බඩගින්නේ ඉතින් මොකක් කර රජෙන් මේකන මිනිස්සුන් ගෙන හිතලා පොඩක් පියවරක් ගන්න උදේ 6ට 6 මාට අපි ටැංකියක් දිනනවා ඒ දිනේ හන්දෑ 4 මාට 3 මාර වෙනකන් අපි මෙතන ඉන්නවා කියන්නේ ඉතින් ඉතල වෙන්නේ අවුරුද්දේදී මොනවද කියන්නේ මේක තමයි කියන්නේ තියෙන්නේ පොලිමේ කියලා එමෙන්ම තමුත්තේ ගම විශේෂාර්ථික මධ්‍යස්ථානයටද දැනුම් කරුවන් පැමිණියේ නැති නිසා ආර්ථික මධ්‍යස්ථානයේ සමහර එළවලු මිල ගණන් පහත වැටියේ තිබව අප තමුත්තේ ගම වාර්තාකරු පවසනවා. මේ අද ජනවාරි පළවෙනිදා අද එළවලු මිල ගණන් නම් ඊට වඩා පොඩ්ඩක් එළවලු මිල වල පහත වැහලා තියෙනවා. මේ මෙදා අලුත් අවුරුද්දවත් මේ වැඳලා කියන්නේ මේ රජයෙන් තෙල් ටික පොහොර ටික දීලා මේ ගොවි ජනතාවට ගිය අවුරුද්ද වාගේ ජීවිතයක් ගත කරන්න නැති වෙන්න වැඳලා ඉල්ලලා සිටිනවා. පහතරට එළවලු සාමාන්‍ය ගණන් පොඩක් මිල බහලා තියෙනවා. නමුත් නෝර්ලි මිල වැඩි. අද එළවලු මිල දැන් නොකලියුතුයි මේ අතර දෙසැම්බර් 15 වනදා ඇමරිකාව බලාපිටත්ව ගිය මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා අද උදෑසන දිවයිනට පැමිණ තිබෙනවා මහපොළ ශිෂ්‍යාධාර වසරකට සිසුන් 15000කට අලුතින් ලබා දීමට තීරණය කර ඇති බව අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා පවසනවා ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් එමෙන්ම තමා මහපොළ බහරකාර අරමුදලේ සභාපතිත්වෙන් ඉවත් වීමටද තීරණය කළ බවයි අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ලංකාවේ තිබෙන දැවැන්තම ශිෂ්‍යත් අරමුදල තමයි මහපොළ ශිෂ්‍යත් අරමුදල. ඒ අනුව වසරකට අලුතෙන් 15000කට මාසකට රුපියල් 5000 බැගින් මේ ශිෂ්‍යත්ව ලබා දෙනවා ශිෂ්‍යයන්ට. 2020-21 කියන වර්ෂ දෙක තුලදී සෑම වර්ෂයකදීම බිලියන 1කට වඩා වැඩි අතිරික්තයක් උපයන්න අපිට පුළුවන්කම ලැබුණා. එතකොට මේ අතිරික්තයක් ඉපීමෙන් පස්සේ අතිරික්තය වඩා දූරදර්ශී ලෙස ඵලදායි ලෙස ආයෝජනය කිරීමේ අදහසින් අපේ මගේ යෝජනාවකට අනුව භාරකාර අරමුදලේ සම්මතයෙන් නාගරික සංවර්ධන අධිකාරිය විසින් පවරගෙන තියෙන අක්කර 123ක ඉඩමක් මහපොළ සංවර්ධන අරමුදලේ මුදල් මිලියන 340ක් දීලා අත්පත් කරගත්ත බව මම සතුටින් සඳහන් කරන්නට කැමති වෙනවා. මට මේ වගකීම තවදුරටත් මේ ආකාරයෙන් දැරීම සාධාරණ නැහැ. ඒ නිසා මම මේ පනත සංශෝධනය කිරීම සඳහා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබාගෙන නව පනතක් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා තියෙනවා. එතකොට මේ පනත සම්මත වීමෙන් පසු මම මේ මහා වගකීමෙන් නිදහස් වෙනවා. දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන්
මම ඉතාමත් පෑදීලිව කියන්නේ මුතුරාජ වෙලා අලුතෙන් ගාපු ගැසට් එක පවරා ගැනීම වාම අවලං කරන්න පෑදීලියම කියනවා අපි මේ තනතුරු වලට බයේ තනතුරු ආරක්ෂා කරගන්න වැඩ කරන අය නෙමේ තනතුරු අතහැරලා යන්න අපි සූදානම් බිලියන 3කට වැඩිය විදේශ විනිමය තියෙනවා නම් ඇයි වරායේ තියෙන ටැංකි ටික එලියට ගේන්න නිකුත් කරන්නේ නැත්තේ එඳ මා දවාලේ පට්ටපල් පච ගෙලින්න එපා කියලා අපි කබ්‍රාල්ට කියනවා වෙනම ආයතනයක් අපිට තියෙනට අවශ්‍යයි රජයේ විසින්ම ගෑස් ආනයනය කරන එක සැරේ මේක පටන් ගන්න බෑ මේ වසරේ කඩිනමින් ඒ කටයුතු වෙළඳ මාධ්‍යංශ හරහා ක්‍රියාත්මක වේ හොරා කන පුරුදු වෙච්ච මිනිහට හොරා කෑමෙන් අර වෙන කිසිවක් නැහැ. යනයා කහ කොරහ බිඳගෙන යන හදනා වගේ. ඒගොල්ල දන්න හොතර මේගොල්ලන්ගේ පාලන කාලය අවසానයි. ඒ නිසා මේ බලේ ඉන්න ටිකේ ජනතාවට එන ගැහුවත් කමක් නැහැ කියලා හොරකම් කිරීම ආරම්භු කරගෙන තමයි වැඩ කරමින් යන්නේ. අපි පැහැදිලිවම කියන පුළුවන් නම් ඔන්න ආණ්ඩුව වට්ටලා පෙන්වන්න කියලා අපි මේ රටේ ජනතාව වැටිලා තියෙන අසීරුතාවයෙන් ගොඩනගන්නට ඉතාමත්ම හොඳ වැඩපිළිවෙලක් මාස කීපයක් ඇතුළත අපි ක්‍රියාත්මක කරනවා. අවුගිය රජයේ තිබුණා නะ කන්න බොන නැතුව මිනිස්සු පෝලිං වල ඉන්නකොට කොහොම මිනිස්සු අවුස්සයිද එහෙනම් ලූණු ගෙඩි ගෙනල්ලා පෙන්නයි නේද බනිස් ගෙඩි ගෙනල්ලා පෙන්නයි නේද ජනතාව ඉදිරියට එනකොට අපි ඉදිරියේදී උද්ඝෝෂණ මාලාවල් සංවිධානයේ වේවි අපි දන්නු මිනිස්සුන් අක් අමාරුකම් විඳගෙන ඉන්නේ මේ තත්වය යම් ආකාරයකට අපිට පුළුවන් වේ අඩු ආදායම් ලාභීන්ට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය යම් ප්‍රමාණයක් අඩු මිලකට වුන් අතර බෙදා දරුවන්ට කිරිපිටි නැ ගෑස් ටික නැ භූමි තෙල් ටික නැ අත්‍යවශ්‍ය ඖෂධ ටික නැ බොරුවට මේ වැස්සට දෙමෙන තනකොළ හපන පුහු දේශපාලඥයෝ මේ අවශ්‍ය වෙන්නේ දේශීය සම්පත් ආරක්ෂා කරන්න ඕන කියන ලොකු මතයක ඉන්න ගම්මන් පිළිඳනතුමා කියනවා ඉන්දියාවට තෙල් ටැංකිය කොන්නවා කියන්නේ කිසිසේත්ම පිළිගන්න බැරි දෙයක් මම දන්න තරමින් විදේශිකයන්ට තිබුණ තෙල් ටැංකිය ටික වක්‍රාකාරින් අපි සූක්ෂම විදිහට පවරාගෙන තියෙනවා අපිට ඩොලර් අරමුදයක් තියෙනවා නම් සංචිත බිඳ වැටලා තිබෙනවා නම් රටේ විනය සහ නීතිය බිඳ වැටලා තිබෙනවා නම් ආණ්ඩුව ක්‍රියාකාරී නොවෙනවා නම් ඒ සඳහා කැප වෙන ආණ්ඩුවක් සහ ජනාධිපතිවරයෙක් සිටිය යුතුව තිබෙනවා කිරිපිටි ගේන එක නැවැත්තුවා වාහන ගේන එක නැවැත්තුවා ඉන්ධන ගේන එක සීමා කළා එන්නත ගේන එක නොනවත්වා ගෙනල්ලා ගෙදරටත් ඇවිල්ලා සමහර වෙලාවට ඔයගලන්ට එන්නත ලබා දුන්නා බන්දුල මහත්තයා 2500 කන්න දෙනවගේ මහත්තයා අර ගැසට් ගහලා ගහලා නන්නත්තරුණා මේ වගේ නන්නත්තර වෙච්ච වෙලාවෙම දිනෙක ඉතිහාසෙවත් නැහැ හැබැයි එයා යනකොට ඒ සතුන බඩු තිනව පිරෙන්න මාර වැඩේ හැබැයි අනිත්වල වාක්‍ය විතරයි බඩු නැහැ මිනිස්සුන්ට ලුණු මිරිසක් එක බට්ටියක් කන්න තිබුණ එක දැන් මිනිස්සු කියන අපිට වහ දීපල්ලා ඒ ආණ්ඩුව ගෙදර වාරන්න පුළුවන් විපක්ෂයක් අද රටේ නැහැ මේක ජජි ප්‍රේමදාස මහත්තයා හිටියා නම් අද මේ වෙනකොට මිනිස්සුන්ට ජීවත් වෙන්න බැරුව අද බින්දුවට වැටලා මිනිස්සු පෝලිම් මැද්දේ නව වසරට වියනඹුරු වල් බියුණා අස්වද්දපු අපේ කුඹුරු පොඩි මිනිහට ඇන්නේ මේ රජේ දෙබරු කන්නට ඉඩක් නොලැබේවා වල් හබුරු අපේ ප්‍රාර්ථනය මේ අලුත් අවුරුද්දේ ඔබට නිරෝගීමත් සෞඛ්‍ය සම්පන්න ජීවිතයක්. ඒ සඳහා ඉතාම වැදගත් පණිවිඩයක් ලබා දීමටයි අපේ මේ සූදානම. ලෝකයේ වැඩියෙන්ම ලුණු භාවිත කරන රටක් ශ්‍රී ලංකාව. මේ නිසාම අද බෝ නොවන රෝග රාශියකට අපේ ජනතාවට මුහුණ දෙන්න සිද්ධ වෙලා. ඒ අතර අංශභාගයේ හෘද ආබාධ සහ අතිරුදුර පීඩනයද ප්‍රමුඛයි. ලුණු නැතිව ආහාර ගන්නත් බැහැ. විසතුම කුමක්ද? සාමාන්‍යයෙන් වැඩිහිටි අයෙකුට දිනකට අවශ්‍ය වන්නේ ලුණු තේ හැන්දක් පමණයි. නමුත් අපේ රටේ බොහෝ පුද්ගලයන් දිනකට ලුණු තේ හැන්දි 3-4ක්වත් අවම වශයෙන් ආහාරයට යොදා ගන්නවා. බත් එකටත් ලුණු දාන අපි ව්‍යංජන දෙක තුනටත් යහමින් ලුණු දානවා. මේ නිසා අද වන විට අපේ රටේ බාල තරුණ මහලු වයස් භේදයක් නැතුව අංශභාගය අදිරුදිර පීඩනය සහ පිළිකාවන්ට ගොදුරවන බවයි පෝෂණ වේදේ පිළිබඳ විශේෂඥ වෛද්‍ය රේණුකා ජයතිස්ස මහත්මිය පවසන්නේ. ලංකාවේ තියෙන යථාමත්ම තදබල සෞඛ්‍ය ප්‍රශ්නයක් තමයි අධිරුධිර පීඩනය. මම හිතන්නේ වැඩිහිටියන්ගෙන් ගත්තාම 50%ක් විතර පුද්ගලයන් අධික රුධිර පීඩනයෙන් පෙළෙනවා. රුධිර පීඩනය නිසා අපිට හෘද රෝග හැදෙන්න පුළුවන්, අංශභාගයේ රෝගය හැදෙන්න පුළුවන්. මම ලෝකයේම තියෙන පරීක්ෂණ වලින් පෙන්නුම් කළා තියෙනවා ඒකට ප්‍රධානම සාධකය තමයි අධික ලුණු භාවිතය කියලා. ශ්‍රී ලාංකිකයෝ විදිහට අපි ලෝක සෞඛ්‍ය සංවිධානය
ප්‍රමාණය නිර්දේශ කරන ලුණු ප්‍රමාණය වගේ දෙගුණයක් වෙනකට ලුණු පාවිච්චි කරනවා. ඇත්තටම ලුණු රස නැතුව ආහාර ගන්න අමාරුයි. එසේ ලුණු නැතුව ආහාර පිළියෙල කරන්න පුළුවන්ද කියලා සූපවේදී මාධව වීරවර්ධන මහතාගෙන් අප විමසීමක් කළා. ඇත්තටම ලුණු අඩුවෙන් අපි කන්න ගාම අපි බය වෙන්නේ නැහැ. අපේ තියෙනවා ලංකාවේ දේශීය කුළුබඩු කොත්තමල්ලි සූදුරු තේර රම්ප කරපිච් මේ ද්‍රව්‍යවල රස උඩට එන ආකාරයට ආහාරය පෝෂ්‍ය ලෙස ඉලියල කරගත්තාම ඇත්තටම ලුණුවල අඩුවක් දැනෙන්නේ නැහැ. රසවත් බව ගුණවත් බව වැඩි කරන්න අපිට පුළුවන් මේ තක්කාලි කාමරංකා අමු අඹ වැනි දෑ මේකට පාවිච්චි කරන්න පුළුවන්. තව එකක් කියන්න ඕනේ මස් එතකොට මාළු මේවා උයද්දී ඇත්තටම මේ වගේ ඇතුලේ තියෙන යම්කිසි ලුණු ගතියක් තියෙන ලුණු අවශ්‍ය නැහැ. ලුණු නැතුව ඉතාමත්ම රසවත්ව අපේ අර තක්කාලි ටිකක් ඒ වගේ දෙයක් දාලා ඇඹරැල්ල ටිකක් දාලා මේ රසට අපිට මේක හදා ගන්න පුළුවන්. එසේම ඊට සමගාමීව දිවයින පුරාම ලුණු වෙනුවට වෙනත් ආදේශක යොදාගෙන කෑම සකස් කිරීමේ තරඟයක්ද පසුගියදා පැවැත්ුණා. එහි තේමාව ඌයේ රස වැඩියෙන් ලුණු අඩුවෙන් යනුවෙනුයි. මෙම තරඟය සංවිධානය කරන ලද්දේ ශ්‍රී ලංකා පෝෂණ වෛද්‍ය සංගමය ලෝක සෞඛ්‍ය සංවිධානය සහ සෞඛ්‍ය අමාත්‍යාංශය එකතු වෙලා. කෙසේ නමුත් අධික රස අධික රෝගවලට මුල බව මේ අලුත් අවුරුද්දේ මතක තියාගන්න කියලා සියත අප ඔබෙන් ඉල්ලා සිටිනවා. ලුණු අඩුවෙන් ගත්තොත් භයානක බෝ නොවන රෝගවලින් ඔබේ ජීවිතය ගලවා ගන්න පුළුවන් කියලා මතක තබා ගන්න. අහිතකර ශුද්‍ර ජීවීන් අඩංගු චීන පොහොර නැව හරවලා යවුවා. යලිත් හොඳ පොහොර ගේන පොරොන්දුව පිට ගෙවීමක් කරන්නත් සිදු වුණා කියලා මැති ඇමතිවරුන් කිව්වා. නැව හැරිලා ගිය වේගයට චීන පොහොර ප්‍රශ්නය අවසන් කියලායි බලධාරීන් කිව්වේ. නමුත් ඇත්ත කතාව මීට වඩා වෙනස්. ඕනෑම ආකාරයක චීන පොහොරක් අපේ රටට ගේන්න පුළුවන් විදිහකට අපේ අනපනත් ඔළුවෙන් හිටවයිද කියලා මේ අලුත් අවුරුද්දේ සෑම පුරවැසියෙකුම විමසිල්ලෙන් සිටිය යුතුයි. කාබනික පොහොර ආනයනයේදී දේශීය ප්‍රමිතිය වනුවේ SLS 17.4. මෙම ප්‍රමිතිය අනිවාර්ය වූ නිසා චීන පොහොර නැවට ආපසු හැරී යාමට සිදු වුණේ. මේ ප්‍රමිතිය නිසා අහිතකර ක්ෂුද්‍ර ජීවීන් රට තුළට පැමිණීම වැළකුණා. චීනයේ ෂින්ඩාවෝ සීවින් බයෝටෙක් පොහොර සමාගම නැව ආපසු හරවා එවීම පිළිබඳව විරුද්ධ වූ බව අප හැමෝම දන්නවා. එසේම චීනයේ පොහොර හරවලා යවලා ඉන්දියාවේ නැනෝ රජා ගෙන්වීම තුළ චීනය සහ ශ්‍රී ලංකාව අතර හොඳ හිතද යම් පමණකට හෝ පළුදු වුණා. චීනයෙන් අරගෙන ඇති සහ ඉල්ලන ණයත් එක්ක චීනය ළඟ දනින් වැටීමට සිදුවීම අරුමයක් නෙවෙයි. අපේ රට තුළ SLS 17.4 සලකන්නේ නැතිව ඕනම චීන ජහජරාවක් මෙරටට ගේන්න පුළුවන් යම් එකඟතා ගිවිසුමක් සකස් වෙමින් පවතිනවාද? එවන් ද්විපාර්ශ්වීය එකඟතාවක් සඳහා වන ගිවිසුමකට අනුමැතිය ලැබුණොත් අපේ රටේ ස්වාධිපත්‍යයට කුමක් වේවිද කියන චීන කුණු අපේ රටේ ගොඩ ගසાવી නේද? ඇත්තටම ද්විපාර්ශ්වීය එකඟතාවයකින් අපේ ප්‍රමිතිය අයින් වුණහම අපේ රටට ඕනම චීන පොහොරක් එවන්න පුළුවන්. එහෙම වුණොත් අපේ කෘෂි කර්මාන්තය අපේ මහ පොළව විනාශ වෙලා යාවේ. අපේ SLS 17.4 ප්‍රමිතිය සලකන්නේ නැතිව වෙනත් ද්විපාර්ශ්වීය ගිවිසුමක් පොහොර සම්බන්ධයෙන් හදන්න උත්සාහයක් තිබෙනවද? ඒ සඳහා කැබිනට් පත්‍රිකාවක් සූදානම්ද? වගකිව යුත්තන් මේ පිළිබඳව සත්‍ය වහා ජනතාවට හෙළි කළ යුතුයි. මෙට්‍රික් ටොන් 40,000 බැගින් පෙට්‍රල් සහ ඩීසල් අඩංගු නෞකා දෙකක් මේ වන විට ගොඩබෑමට නොහැකිව අර්බුදයකට පත්ව ඇති බව සමගි ඒකාබද්ධ වෘත්ති සමිත සන්ධානයේ කැඳවුම්කරු ආනන්ද පාලිත මහතා හෙළි කළා. එම නැව් දෙකේ ඇති ඉන්ධන ගොඩබෑමට නම් ඩොලර් මිලියන 52ක මුදලක් ශ්‍රී ලංකා මහා බැංකුව මුදා හැරිය යුතු බවයි ඔහු පෙන්වා දෙන්නේ. මේ මොහොත වෙන විට මෙට්‍රික් ටොන් 40,000ක ඩීසල් නැවක් දෙසැම්බර් 26 වෙනිදා ලංකාවට තෙල් සංස්ථාව විසින් කලින් තෙල් තොග සමාගම විසින් ඒකේ සාම්පල් දත්තා. නැවට ගිහිල්ලා මේක ප්‍රමිතිය තියෙනවා. දැන් ඒ සාම්පල් අරගෙනත් ඉවරයි. අදට දින 7යි. නැව තාමත් බාණ්ඩ බෑ. දෙවනි කරු 92 පෙට්‍රල් සහ 95 පෙට්‍රල් ගෙනාපු මෙට්‍රික් ටොන් 40,000 නැව ආවේ 28 වෙනිදා. ඒකෙත් සාම්පල් අරන් ඔක්කොම කරලා ඉවරයි. ඉන්ධන ටික බාණ්ඩ බෑ අදට දින 5යි. හේතුව මොකක්ද? මහා බැංකුව අධිපති කියන ඩොලර් ප්‍රශ්නයක් නැහැ. බිලියන 3ක් තියෙනවා. කරුණාකරලා මහා බැංකුව අධිපතිතුමනි
ගෞරවයෙන් ඉල්ලනවා ඩොලර් තියෙනවා නම් මේ නැව් දෙකට උඩරිම යන්නේ ඩොලර් මිලියන 52කට වැඩි යන්නේ මිලියන 52යි බිලියන ගණන් තියෙනවා නම් මිලියන 52ක් දී ගන්න බෑනේ බැරි වෙන්න බෑනේ මොකද මේ වෙනුවට ලෝකේ ඉන්ධන මිල අඩු වෙලා ඩොලර් 15කින් 16කින් ඒක නම් වලට විනිවිද භාවයෙන් යුතුව නම් ඉන්ධන මිල දී ගන්නේ උඩරිම ඩොලර් මිලියන 52 තමයි උඩරිම ඊට අඩු වෙන්න ඕනේ කරුණා කරලා මේ මිලියන 52 ගෙවලා වහාම ඉන්ධන ටික බාන්න. හෙටත් ගොඩ බාන්නේ නැති හින්දායි මේක කියන්නේ. එහෙම වුණොත් දැඩි ඉන්ධන අර්බුදයක් ඇති වෙනවා කියන එක පැහැදිලිව මම මේ කරුණ එක්ක හෙලි කරේ. එම පුවතට සමගින් අපගේ උදෑසන පුවත් විකාශය මින්නිමාවට පත්වනවා. යලිත් හමෙමු අපගේ මධ්‍යහන පුවත් විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.